සුබ දවසක් යාළුවෝ සියලුම දෙනාට වෙනදා වගේම ඔයගොල්ලෝ අදත් එකතු වෙලා තියෙන්නේ DNT වෙතින් කියන තවත් අලුත්ම වීඩියෝ එකක් සමගින්. ඉතින් යාළුවනේ මම thumbnail එකේ දාලා තිබ්බා වගේ ඔයගොල්ලන්ට ඒ වගේම මුලින්ම අහලා තිබ්බා මම ඔයගොල්ලන්ගෙන් Hypeptc අලුත් අප්ඩේට් එකත් එක්කම අලුත් වීඩියෝ එකක් ගේන්න ඕනද කියලා. ඉතින් ගොඩක් කට්ටිය දාලා තිබ්බ අලුත් වීඩියෝ එකක් ඕනේ කියලා. ඉතින් ඒ වීඩියෝ එකට ගේන්න යාළුවනේ ගොඩක්ම හේතුව තියෙන්නේ සමහර කට්ටියට අලුත් අප්ඩේට් එකෙන් පස්සේ වැඩ කරපු කාටවත් ඒකට ආයේ ලොග් වෙන්න විදිහක් තිබ්බේ නැහැ. ඒකට පොඩි හේතුවක් තියෙනවා. ඒ හේතුවත් එක්කම අපි කොහොමද අලුතෙන් ආයේ රෙජිස්ටර් වෙලා මේකේ වැඩ කරගෙන යන්නේ කියන එක අපි බලමු වීඩියෝ එක ඉස්සරහදී. එහෙනම් channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක press කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම එහෙට ආපැත්තේ තියෙන bell icon එක click කරලා notification එක on එකේ තියාගන්න. මේ වගේ videos ඔයාලඟටම ගෙන්වා ගන්න ඕනේ නා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ. ඉතින් මම පහළ ඔයාලට comment එකේ pin කරලා තියන්නම්. ඔයාලට link එකක් ඔයාලට පුළුවන් ඒ link එකකින් ගිහිල්ලා මේ website එකට එන්න. ඉතින් මේ website එකට ඔයා කලින් register වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලට මෙන්න මේ website එක මෙහෙම පෙන්නන එකක් නෑ. ඔයාලට මේක කළු පාට screen එකක් වගේ පෙන්නයි. ඒකට හේතුව යාළුවනේ අලුත් අප්ඩේට් එකෙන් පස්සේ ගොඩක් කට්ටියට අලුතෙන් ඔක පෙන්නන්නේ නැති නිසා. ඉතින් ඔයාලට ඒක මෙන්න මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට ඔයාලට ඒක ගන්න නම් ඔයාලට කරන්න වෙනවා පොඩි වැඩක්. ඒ තමයි යාළුවනේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා දකුණු අත පැත්තේ උඩ තියෙන තිත් තුනක් එතන ක්ලික් කරලා ඔයාගේ history එක අරගෙන history එක සම්පූර්ණ මේකේ ක්ලියර් කරන්න. මේක ක්ලියර් කරේ නැත්නම් ඔයාලට ඒක ඕපන් කරන්න බෑ. ඉතින් ඔයා history එක ක්ලියර් කරලා ආපහු මේ Hypeptc එකට log වෙනවා නම් ඔයාට පුළුවන් ඒකට මේ ඉන්ටර්ෆේස් එකේ පේන විදිහට අලුත් අප්ඩේට් එකත් එක්කම එකතු වෙන්න. හරි. ඉතින් එකතු වෙලා ඔයා channel එකත් එක්ක එකතු වෙලා මේකත් එක්ක right start. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එක මීට කලින් රෙජිස්ටර් වෙලා නැති කෙනෙක් නම් ඔයාට link එක ක්ලික් කරපු ගමන් මේ ඉන්ටර්ෆේස් එක ඔයාට පෙනේ. හරි. දැන් ඔයා කොහොම වුණත් මේ ඉන්ටර්ෆේස් එකට අවිලා තියෙන්නේ. ඉතින් අපිත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් හිටියනම් මේක රෙජිස්ටර් වෙලා නැතුව ඇති කියලා මං හිතනවා. එයාට මං කෙටි හැඳින්වීමක් දෙන්නම් මේකේ රෙජිස්ට්‍රේෂන් එක කොහොමද කරගන්නේ කියලා. හරි. ඔයාට පේනදී දකුණු අත පැත්තේ ඉරි කැලි තුනක් තියෙනවා. ඉතින් නිල් පාට තීරුවේ දකුණු අත පැත්තේ ඔයාට තියෙන්නේ ඒක ක්ලික් කරලා මෙන්න මේ විදිහට යාළුවනේ මම ඒක ලොක් කරලා ඔයාලට පෙන්නන්නම්. එතන ටච් කරපුවම ඔයාට මෙන්න මේ විදිහට ඔයාට ඒකේ හැම එකක් එක්කම ඩීටේල්ස් වගේක් එනවා. ඉතින් ඔයාට පුළුවන් ඒකේ දැන් මම ලොග් වෙලා තියෙන නිසා යාළුවනේ මම ඔයාට මේ විදිහට පේනන්නේ. මෙතන තියෙන ඔයාට රෙජිස්ටර් කියලා බටන් එකක්. ඔයාට ඒ රෙජිස්ටර් කියන එක බටන් එක උඩට ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් ඒකේ ඔයාගේ නම ඒ වගේම ඔයාට යුසර් නේම් එකක් ඊළඟට ඊමේල් එකක් ඊට පස්සේ ඊමේල් එක කන්ෆර්ම් කරන්න එයා උඩ තුන ඊමේල් එක පහලක් දෙන්න ස්ට්‍රොංග් පාස්වර්ඩ් එකක් දෙන්න. ස්ට්‍රොංග් පාස්වර්ඩ් එක කිව්වොත් යාළුවනේ කැපිටල් සිම්පල් අකුරු මික්ස් වෙන්න ඕනේ. සිම්බල් එකක් ඇඩ් වෙන්න ඕනේ. නම්බර්ස් ඇඩ් වෙන්න ඕනේ. ඒ ඔක්කොම මික්ස් කරලා හදාගත්ත එක තමයි ස්ට්‍රොංග් පාස්වර්ඩ් එක විදිහට මේක ගන්න. එහෙම වුණොත් විතරයි ඔයාට ඊට ස්ටෙප් වලට යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ගිහිල්ලා ඔයා රෙජිස්ටර් වුණාට පස්සේ ඔයා ආපහු මේ ඉන්ටර්ෆේස් එකට එන්න ඇවිල්ලා ඔයාට ලොගින් කියන බටන් එක ටච් කරන්න. එතකොට ඔයා කලින් දුන්න ඊමේල් පාස්වර්ඩ් එක දුන්නාම ඔයාට ලොග් වෙන්න පුළුවන් මෙන්න මේකේ විදිහට. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ පේන විදිහට ඔයාට ලොග් වෙලා ඔයාට මේකේ වැඩ කරා යන්න තියෙන. ඉතින් යාළුවනේ මේක 100%ක්ම මුදල් ගෙවන 100%ක්ම ශ්‍රී ලංකාවේම කෙනෙක් හදපු සයිට් එකක්. ඔයාට ඩොලර් වලින් මෙතන පෙන්වම ඔයාට වාගේ බැංකුවටම විත්ඩ්‍රෝල් එක කරගන්න පුළුවන්. ඉතින් විත්ඩ්‍රෝල් එකක් දැම්මොත් පැය 2-3ක් ඇතුළත වාගේ බැංක් එකට ට්‍රාන්ස්ෆර් වෙනවා. ඔයා හවසක දැම්මොත් විතරක් ඔයාට පහුවදා උදේ තමයි ලැබෙන්නේ. ඉතින් ඔයා උදේ වරුවක දැම්මොත් ඔයාට අනිවාර්යෙන් පැය 2-3ක් ඇතුළත ට්‍රාන්ස්ෆර් එකක් එනවා. ඉතින් මේකේ මම වෙනම වීඩියෝ එකක් අරන් ඉල්ල තියෙනවාට පේමන්ට් විත්ඩ්‍රෝල් එකක්. ඒ කියන්නේ ප්‍රූෆ් එක මම විත්ඩ්‍රෝ කරලා බැංක් එකට ගත්ත ඩීටේල්ස් ඔක්කොමත් එක්කම ඔයාට ඇවිල්ලා තියෙනවා මගේ වීඩියෝ එකක්. ඉතින් ඒක මම පහල description එකේ දාන්න previous proof video කියලා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකෙන් මොකද්ද මේ වීඩියෝ එක withdrawal එක කරගන්නේ කොහොමද කොච්චර වෙලාවක් යනවද කියන එක ඔයාලට සාක්ෂියත්ව බලා ගන්න. හරි. ඉතින් මම මේකෙන් අලුත් එකතු වෙලා නැති අයටත්
එකතු වෙලා හිටපුවාටත් මේකෙන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලන්න කොහොමද කියන එක මම දැන් කියලා දෙන්නම්. මොකද කලින්ට වඩා ඇඩ් එන විදිය දැන් වෙනස්. ඉන්ටර්ෆේස් එක ඒගොල්ලෝ වෙනස් කරලා තියෙන්නේ. ඒකයි අපි දැන් මේ වීඩියෝ එක කරගෙන යන්නේ. හරි. එහෙනම් ඔයාලට යාළුවනේ කරන්න තියෙන්නේ. ඔයා මේ විදියට අර දකුණට පැත්තේ ඉරිකැට තුන ටච් කරපුවාම ඔයාලට මේ විදියට ඉන්ටර්ෆේස් එකක් එනවා. එතන ඔයාලට තියෙන earn money කියන එක උඩ ටච් කරලා ඊට පස්සේ ඔයාලට එනවා view ads watch video. ඉතින් කලින් එකේ අපිට watch videos දීලා තිබෙන්නේ නෑ. දැන් අලුත් ඉන්ටර්ෆේස් එකත් එක්ක අපිට videos දීලා තියෙනවා. ඒකල්ලෝ බලන්න. ඔයාලට පුළුවන් ඒ videos බලලා ඒකෙත් මුදලක් ඔයාලට ඇඩ් කරගන්න. ඉතින් ඒ වීඩියෝ එක බැලුවා කියන වගේ data කැපෙන්නේ නෑ. ඔයාලට YouTube unlimited package එකක් දාන්න ඉන්නවා නම්. හරි. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේකේ ad එකක් view කරන්නේ කියලා. ඉතින් ඔයාලට earn money touch කරපුවම මේ විදිහට view ad watch video කියලා එනවා. ඔයාලට පුළුවන් view ad කියන එක උඩ මෙන්න මේ විදිහට touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පේන ඉන්ටර්ෆේස් එකක් එනවා යාළුවනේ. ඔයාලට පුළුවන් මෙන්න මේ සම්පූර්ණම කොටුවල තියෙන්නේ මේකේ අපිට දෙන ඇඩ්වර්ටයිස්මන්ට්. කලින් දුන්න එකත් එක්ක බලද්දී ඔයාලට මේක ගොඩක් වෙනස් වෙලා කියලා දැන් පේනවා ඇති. හරි. ඉතින් මේක ඇඩ් එකක් බලන විදිය බැලුවොත් ඔයාලට පේන ඇති. මම ඔයාලට ඒක ලොක් කරලා පෙන්නන්න. ඔයාලට පේන ඇති උඩ තියෙනවා තුඹුරු පාට තීරුවක්. ඉතින් ඔයා ඒක උඩ මේ අකුරු සෙට් එක තියෙනවා. ඔයා ඒක උඩ ටච් කරපුවාම මෙන්න මේ විදියට ඔයාලට ලෝඩ් වෙයි. ඉතින් මෙතනින් එහාට පරණ විදියම තමයි මේ විදියට කොළ පාට බාර් එක ෆිල් වුණාම මේ විදියට ඔයාලට අප්සයිඩ් බටන් එක පික්චර් එක තෝරන්න එනවා. ඔයා එතන උළුවෙන් හිටගෙන ඉන්න ෆොටෝ එක තමයි සිලෙක්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔක්කොම හරි පැත්තට තියෙන එක පින්තූරයක් විතරක් අනිත් පැත්තට තියෙන. ඒ පින්තූරේ ඔයා ටච් කරන්න ඕනේ. ඉතින් ඒක උඩ මෙන්න මේ විදියට ටච් කරපුවාම thanks for watching කියලා එනවා. ඊට පස්සේ අපි ඒක බෑක් කරගන්නවා. ඊට පස්සේ අපි ආයේ යනවා කලින් තිබ්බ ඉන්ටර්ෆේස් එකට. මෙන්න මේ විදියට. ඉතින් ඒ විදියට මේ වීඩියෝස් ඔයාලට පුළුවන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික ඔක්කොම බලලා ඉවර කරගන්න. ඒ දවසට සීමිත ප්‍රමාණයක් තියෙන. අනිවාර්යෙන් ඒක බලන්න යාළුවනේ. ඔයාගේ data නාස්තියක් වෙන්නේ පොඩි ප්‍රමාණයක් data කැපෙන්නේ. ඒ වුණාට ඔයාලට 100%ක්ම මුදල් ගෙවන විශ්වාසදායකම සයිට් එකක්. ඉතින් ඒ විදිහට තමයි ඔයාගේ ad view කරන්නේ. ඔයාලට ඊළඟට පුළුවන් ඔයාගේ watch video කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අලුත් ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් යාළුවනේ දැනට මගේ watch videos ටික ඔයාලට පෙන්වන්න විදියක් නැහැ. මම බලලා තියෙන නිසා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මෙතනින් එනවා රතු පාටින් වීඩියෝ එකක එක watch කියලා බටන් එක. ඔයාලට තියෙන්නේ watch කියලා බටන් එක ටච් කරලා ඒගොල්ලෝ කියන තප්පර 62 220ක්ද බලන්නේ. ඒක ඔයා ප්ලේ කරලා තියලා ඒ අදාළ තප්පර ගන්න බැලුවට පස්සේ වීඩියෝ එක ක්ලෝස් කරලා දාන්න. එතකොට ඔයාලට උඩින් කොළ පාටින් වැටෙනවා අදාළ මුදල වාගේ account එකට ඇඩ් වුණා කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයාට Hypeptc ගේ මුදල් හොයාගන්න තියෙන්නේ. ඉතින් ඔයාට මේකේ withdrawal එකකට යනවා නම් ඔයාට පුළුවන් මෙතන යාළුවනේ ඔයාට support එකට ගිහිල්ලා ටිකට් එකක් දාලා යන්න. ඒ හැමදේම මගේ payment withdrawal proof එකේ මම දාලා තියෙනවා. ඔයාට එතනින් යන්න පුළුවන් ඒ වීඩියෝ එක බලලා. ඒක තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මම එයාට කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. එහෙනම් යාළුවනේ channel එකත් එක්ක ඒ වගේම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට ගොඩක් ස්තුතියි. අපි තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්.